අද අපි දේව දයාවේ ඉරුදින සමරනවා. මේ පින්තූරේ ඉන්නේ දේව දයාවේ ජේසුස් වහන්සේ. මාසේ හදවතින් දයාවේ කිරණ විහිදෙනවා. මේ ස්වාමින් වහන්සේ පෞස්තිනා කන්‍යා සොයුරියට වාර ගණනාවක දර්ශනය වෙලා විවිධාකාර කාරණා sannivedanaya කරලා තියෙනවා. මේ කාරණා ඇය ඇගේ දිනපොතේ පැහැදිලිව ලියලා තියෙනවා. සභාවේ පිළිඅරන් තියෙනවා. හරි? ස්වාමීන් වහන්සේ ඇයට පැහැදිලිව කියලා තියෙනවා උන්වහන්සේ එක්තරා මංගල්‍යයක් සුද්ධ ස්වභාව පවත්වනවට කැමති කියන කාරණාව. මොකද්ද ඒ මංගල්‍ය උන්වහන්සේ කියලා තියෙනවා. පාස්කු ඉරිදාට පස්සේනේ ඉරිදා උන්වහන්සේගේ දයාව වෙනුවෙන් මංගල්‍ය සුද්ධ ස්වභාව පවත්වනවට උන්වහන්සේ කැමති කියන කාරණාව. පාස්කු ඉරිදාට පස්සේනේ ඉරිදා උන්වහන්සේගේ දයාව වෙනුවෙන් මංගල්‍ය සුද්ධ ස්වභාව පවත්වනවට උන්වහන්සේ කැමති කියන කාරණාව. ඒ නිසාම 2000 වසරේ දෙවන ජෝන් පවුල් පාපවහන්සේ මොකද කරන්නේ? පෞස්තිනා කන්‍යා සොයුරියව ශුද්ධවරයට ඔසවන දිව්‍ය යාගෙදී මේ මංගල්‍ය 2000 අප්‍රේල් 30 වෙනිදා මේ මංගල්‍ය හැම අවුරුද්දෙම පැවැත්විය යුතු මංගල්‍යයක් ලෙස ස්ථාපිත කරනවා. එදා ඉඳලා මේ මංගල්‍ය නොකඩව පැවැත්වීගෙන එනවා. දැන් මේ මංගල්‍ය දේව දයාවේ මංගල්‍ය ඇයි පාස්කු ඉරිදාට පස්සේ නිර්දම පවත්වන්න කියලා උන්වහන්සේ කිව්වේ? මොකක්ද හේතුව? පාස්කු ඉරිදා පළවෙනි දවසේ විදිහට ගත්තොත් මේ මංගල්‍ය පැවැත්වෙන්නේ 8 වෙනි දවසේ. හරි? ඇයි මේ 8 වෙනි දවසේ මේ මංගල්‍ය පවත්වන්න කියලා උන්වහන්සේ කියන්නේ? දැනුවත් වෙන්න 8 වෙනි අංකය ජුදා ජාතිකයන්ට විශේෂයි. ජුදා සංස්කෘතිය තුල 8 කියන අංකය හැඟෙව්වේ සදාකාලය. සදාකාලය. මේක ඔළුවේ තියාගෙන මේ කාරණාව තේරුම් ගන්න. දැන් ස්වාමින් වහන්සේ පළවෙනි දවසේ කියන්නේ පාස්කු ඉරිදා අපිට ස්වර්ග දොර ඇරලා දුන්නා. ස්වර්ග දොර උන්වහන්සේ විවෘත කළා. හැබැයි ඒ දොරෙන් අපි ඇතුල් වෙන්න නැත්නම් වැඩක් නැහැ නේ. හැබැයි එතනින් ඇතුල් වෙන්න අපිට බාධාවක් තියෙනවා. මොකද්ද බාධාව? අපේ පාපය. මේ පාපේ නිදහස් වෙන්න ඕනේ එකකින් ඇතුල් වෙන්න නම්. ඒ පාපේ නිදහස් වෙන්න අපිට තියෙන එකම සරණේ මොකද්ද? එකම සරණේ දේව දයාව විතරයි. දේව දයාව විතරයි. ඒ දේව දයාව ලැබමින් අපි පාපයේ කියන බාධාවෙන් නිදහස් වුණොත් උන්වහන්සේ අරපු ස්වර්ග දොරෙන් අපිට ඇතුල් වෙන්න පුළුවන්. ඒ නිසා උන්වහන්සේ කියනවා සදාහතන ජීවිතයේ හඟවන අංකය වන 8 වන දවසේ ඒ ස්වර්ගයට ඇතුල් වෙන්න අපිට හේතු වෙන උන්වහන්සේගේ දයාව වෙනුවෙන් මංගල්‍යය පවත්වන්න කියලා. ඒ දොරෙන් ඇතුල් වෙන්න හේතු උන්වහන්සේ දයාවයි. ඒ උන්වහන්සේ කියනවා සදාහතන ජීවිතයේ හඟවන අංකය වන 8 කියන අංකය තියෙන දවසේ 8 වෙනි දවසේ උන්වහන්සේගේ දයාව වෙනුවෙන් මංගල්‍යය පවත්වන්න කියලා. දැන් මේ මංගල්‍ය තා සුවිශේෂයි දේව දයාව මංගල්‍ය. ද ගොඩක් අය මේක වැදගත්කම දන්නේ නැහැ. මේක හිතා ගන්න බැරි තරම් සුවිශේෂයි. ඇයි මේක මෙච්චර සුවිශේෂයි කියලා මම කියන්නේ? ඒ සුවිශේෂ වෙන්නේ මේ දවස සම්බන්ධව ස්වාමින් වහන්සේ කියපු එක්තරා කාරණාවක් නිසා. උන්වහන්සේ පෞස්තිනාට තා ප්‍රබල කාරණාවක් මේ දවස් සම්බන්ධව කියලා තියෙනවා. මොකද්ද? උන්වහන්සේ කියලා තියෙනවා කෙනෙක් පාපොච්චාරණය කිරීම තුළ වරප්‍රසාදයේ පිහිටා සිට දේවදයාවේ ඉරිදා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලැබුවොත් ඒ පුද්ගලයා ඔහුගේ සියලු පව් වලින් සමාව සහ ඒ පව් නිසා ඔහුට හිමිවන්නට නියමිත සියලු දඬුවම් වලින් නිදහස ලබනවා. මම ආයේ කියනවා මොකද්ද ස්වාමීන් වහන්සේ කියන්නේ? යමෙක් පාපොච්චාරණය කිරීම තුළ වරප්‍රසාදයේ පිහිටා සිට දේවදයාවේ ඉරිදා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලැබුවොත් ඒ පුද්ගලයා ඔහුගේ සියලු පව් වලින් සමාව සහ ඒ පාපය නිසා ඔහුට උරුම වෙන්න යන සියලු දඬුවම් වලින් නිදහස ලබනවා. කාරණා දෙකක් කරන්න ඕනේ කියලා කියනවා. මොකද්ද? පාපොච්චාරණය කරලා වරප්‍රසාදයේ පිහිටලා සිටින්න ඕනේ. පාපොච්චාරණය කරපු කෙනෙක් වෙන්න ඕනේ සහ දේවදයාවේ ඉරිදා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලබන්න ඕනේ. මේ දෙක කළොත් දේවල් දෙකක් ලැබෙනවා කියලා කියනවා. මොකද්ද ලැබෙන දේවල් දෙක? ඔහුගේ සියලු පාප වලට සමාව ලැබෙනවා. සහ ඒ පාපය නිසා ලැබෙන්න නියමිත සියලු දඬුවම් වලින් නිදහස ලැබෙනවා. සියලු දඬුවම් වලින් නිදහස ලැබෙනවා. මේ ලැබෙනවා කියන වරප්‍රසාද දෙක එසේ මෙසේ දේවල් දෙකක් නෙවෙයි. එසේ මෙසේ දේවල් දෙකක් නෙවෙයි අපිට මේ ලැබෙනවා කියලා කියන්නේ. දැන් මම ඔබට කිව්වා සවනාසේ පාස්කු ඉරිදා අපිට ස්වර්ගයට දොර ඇරියා. දොර ඇරියා. හැබැයි ඒ දොරෙන් ඇතුළු වෙන්න නම් අපි පවිත්‍ර අය විදිහට ඉන්න ඕනේද නැද්ද?
අපවිත්‍රව අපිට ඒ ස්වර්ග දොරෙන් ඇතුල් වෙන්න බෑ. එලිදරව්වේ 21 27 වචනය කියනවා අපවිත්‍ර කිසිවෙක් එහි ඇතුළු නොවන්නේය. අපි පවිත්‍ර වෙලා ඉන්න ඕනේ. ඒ ස්වර්ග දොරෙන් ඇතුළු වෙන්න නම් උන්වහන්සේ දොර ඇරලා තිබුණත් පවිත්‍ර නැත්නම් ඇතුළු වෙන්න බෑ. අර මංගල භෝජනය පිළිබඳ උපමාවේ ඔබ අහලා තියෙනවා කිලිටි ඇඳුම් ඇඳන් හිටපු තැනතර මේ ප්‍රධානියා මොකද්ද කියන්නේ? ඔයාට මෙතෙන් දෙන්න සුසුකමක් නැහැ. ඔයා කරුණා කරලා යන්න. කාරණා පැහැදිලි. අපි අපවිත්‍ර නම් අපිට ඒ මංගල භෝජනයට ස්වර්ගීය රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන්කම නැහැ. ඒ පවිත්‍රතාවය වැදගත්. පිවිතුරුකම වැදගත්. හැබැයි අවසනාවට අපේ ජීවිතේ අපි පාපය නිසා අපවිත්‍ර වෙන ආකාර දෙකක් තියෙනවා. දෙආකාරයකින් අපි අපවිත්‍ර වෙනවා. එක අපි පාපය නිසා අපි අපවිත්‍ර වෙනවා. හැබැයි සතුට වෙන්න හේතුවක් තියෙනවා. අපි කොමිසම් කරද්දී ඒ පාප කිලුට මැකෙනවා. පාපය නිසා ඇතිවෙච්ච කිලිට මැකිලා යනවා. හැබැයි අපවිත්‍ර වෙන තව ආකාරයක් තියෙනවා. ඒ මොකක්ද? අපි කරන පාපේ ප්‍රතිඵල විදිහට දඬුවමට උරුමකාරයෝ විදිහටත් අපිව අපවිත්‍ර කර ගන්නවා. කාරණා තේරුම් ගන්න. පාපේ නිසා අපවිත්‍ර වෙනවා. කාරණාංක 1. ඒ වගේම පාපේ ප්‍රතිඵල විදිහට අපිට විඳින්න වෙන දඬුවම් නිසා ඒ දඬුවම් වලට උරුමකාරයෝ විදිහටත් අපි අපවිත්‍ර වෙනවා. මේ දඬුවම දෙආකාරයි. මුලින්ම සදාකාල දඬුවම. සදාකාල දඬුවම කොමිසම් කරද්දී කැන්සල් වෙනවා. හරි? ඒකෙන් උන්වහන්සේ අපිව නිදහස් කරනවා. හැබැයි තව දඬුවමක් තියෙනවා. ඒ මොකක්ද? తాවකාලික දඬුවම. ටෙම්පරල් පනිෂ්මන්ට් කියලා අපි කියනවා ඉංග්‍රීසි භාෂාවෙන්. ටෙම්පරල් පනිෂ්මන්ට්. ඒ කියන්නේ අපේ පාපේ ප්‍රතිඵල වලින් අපි නිදහස් වීමේ ක්‍රියාවලිය, පිරිපහදු වීමේ ක්‍රියාවලිය. පැහැදිලිද? ඒකට සමහරක් වෙලාවට මේ මහ පොළවේදීම ලෙඩ රෝග හරහා යාම තුල, ප්‍රශ්න වලට මුහුණ දීම හරහා, වෙනත් අමාරුකම් හරහා යාම තුල අපි මේ මහ පොළවේදීම ඒ පිරිපහදු වීමේ ක්‍රියාවලිය හරහා යනවා. ටෙම්පරල් පනිෂ්මන්ට් එක හරහා යනවා. මේ මහ පොළවේ මේ පිරිපහදු වීමේ ක්‍රියාවලිය අවසන් වුණේ නැත්තම් මලයින් පස්සේ මොකද වෙන්නේ? සුද්ධගෙන ස්ථානේ අපිට තවදුරටත් පිරිපහදු වීමේ ක්‍රියාවලිය හරහා යන්න සිද්ධ වෙනවා. తాවකාලික දඬුවම, පිරිපහදු වීමේ ක්‍රියාවලිය. පැහැදිලිද? ඕක කොමිසම් කරද්දි කැන්සල් වෙන්නේ නැහැ. කොමිසම් කරද්දි කැන්සල් වෙන්නේ සදාකාලික දඬුවම විතරයි. తాවකාලික දඬුවම, ටෙම්පරල් පනිෂ්මන්ට් එක, පාපේ ප්‍රතිඵලය නිසා ඇති වෙන తాවකාලික දඬුවම ඒ විදිහටම තියෙනවා. හරි? මේ පොරොන්දුව මොකද්ද කියන්නේ? මේ පොරොන්දුව කියනවා කෙනෙක් කොමිසම් කරලා එදා දිව්‍ය සප්‍රසාද ලැබුවොත් පාපයෙන් වගේම පාපේ ප්‍රතිඵල විදිහට උරුම වෙන සියලු දඬුවම් වලින් නිදහස ලබනවා. කියන්නේ සදාකාලික දඬුවම් වගේම తాවකාලික දඬුවමින්, සුද්ධගෙන ස්ථානයේ විඳින්න වෙන දඬුවමින් ඒ සියලු දඬුවම් වලින් නිදහස් වෙනවා. දුම වරප්‍රසාදයක්. ඔහුගේ ආත්මය සුදු වෙනවා. සුදු වෙනවා. පාපයෙන් වගේම පාපේ ප්‍රතිඵල වලින් පූර්ණ ලෙස නිදහස් වෙනවා. වෙනම වරප්‍රසාදයක් මේක. හිතා ගන්න බැරි වරමක්. ඒ නිසාම සිස්ටර් ෆෞස්තිනා මේ දේවදයාවේ ඉරුදින හඳුන්වන්නේ කොහොමද දන්නවද? දෙවන බෞතිස්මය ලැබිය හැකි දිනයක් විදියට. දෙවන බෞතිස්මය ලැබිය හැකි දිනයක් විදියට. දැන් පළවෙනි බෞතිස්මය ගොඩක් අය පොඩි කාලේ ලැබුවා, පෙළක් අය වැඩි හිටිය විදියට ලැබුවා. එදා මොකද උනේ? අපි පාපෙන් සම්පූර්ණ නිදහස් වුණා සහ දඬුවමින්, පාපේ ප්‍රතිඵලය නිසා උරුම වෙච්ච දඬුවමින්, සදාකාලික දඬුවම, తాවකාලික දඬුවම සම්පූර්ණ නිදහස් වුණා ඒ මොහොත වෙද්දී. හරි? ආත්මේ සුදු වුණා. හරිද? පිවිතුරු වුණා. අතිශයින්. ඒ දේම සිද්ධ වෙනවා කියනවා දේවදයාවේ ඉරිදා අර කොන්දේසි දෙක සපිරුවොත් කොමිසම් කරපු අය විදිහට එදා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලැබුවොත්. දෙවන බෞතිස්මය. ආත්මේ සුදු වෙනවා. අලුතෙන් පිවිතුරු ආරම්භයක් ගන්න පුළුවන්කම ලැබෙනවා. අර ස්වර්ග දොරෙන් ඇතුල් වෙන්න ආයමත් අප සුදුසු බවට පත් වෙනවා. වෙනම වරප්‍රසාදයක්. ඒ නිසා මම ආදරෙන් කියනවා මේ වරප්‍රසාදයේ අරුමේ තේරුම් ගන්න මේක තපසු කරගන්න එපා. තපසු කරගන්න එපා කිසිම හේතුවක් නිසා. කොමිසම් කරපු අය මෙතන ඉන්නවනම්, මේ වීඩියෝ එක බලන් ඉන්නවනම් ඔබ සෑහෙන වාසනාවන්තයි. හරි? ඔබ කොමිසම් කරලා නම් ඉන්නේ මේ චතාරිකයේ ළඟ දිනයක දේවදයාවේ ඉරිදා පූජා ගිල සප්‍රදානසේ ලබන්න. හරි? ඔබේ ආත්මය සුදු වෙන්න යනවා. පාපයෙන් වගේම ඒ පාපේ ප්‍රතිඵල විදිහට උරුම වෙච්ච සියලු දඩුවම් වලින් ඔබ නිදහස් වෙන්න යනවා.
අනිත් අයත් අධෛර්ය වෙන්න එපා. හරි? පුළුවන් නම් උත්සාහ කරන්න කොහොම හරි දේවදයාව ඉරිදට කලින් කොමිසමක් කරගන්න. හරි? සහ කොමිසම කරලා එදා සප්‍රසාද වහන්සේ ලබන්න භක්තිය ලබලා දැනගහගෙන මේ ආක්ෂාව කියන්නේ ස්වාමීන් වහන්සේට කියන්නේ ස්වාමිනී ඔබ වහන්සේ පෞස්තිනා කන්‍යා සොයුරට ආදරබර පොරොන්දුවක් දුන්නා. කොමිසම් කරලා දේවදයාව ඉරිදා සප්‍රසාද ලැබුවොත් පාපයෙන් වගේම පාපයේ සියලු ප්‍රතිඵල වලින් සම්පූර්ණ නිදහස් කරනවා කිව්වා. ආත්ම සුදු කරනවා කිව්වා. මටත් ඒ වරම ලබලා දෙන්න. ඔබ වහන්සේ පාස්කු ඉරිදා ඇරපු ස්වර්ග දොරෙන් ඇතුළු වෙන්න වාසනාව මටත් උරුම කරලා දෙන්න. ඒ ආක්ෂාව කියන්නේ. ඒ ආක්ෂාව කිව්වොත් උන්වහන්සේ පාස්කු ඉරිදා ඇරපු ස්වර්ග දොරෙන් ඇතුළු වෙන්න chance එක ඔබට ලැබෙන්න ඕනේ. ඇයි? ඒක උන් නැත්තම් ස්වාමීන් වහන්සේ බොරුකාරයෙක් වෙනවා. උන්වහන්සේ කිව්වා මම මේ පොරොන්දු ඉෂ්ට කරනවා කියලා. උන්වහන්සේ කිව්වොත් කරනවා. නැත්නම් උන්වහන්සේ බොරුකාරයෙක් වෙනවා. උන්වහන්සේ බොරු කරන්නේ නැහැ කවදාවත්. ඒ නිසා අපි මේ පොරොන්දුවේ වටිනාකම තේරුම් අරගෙන මේ කොන්දේස් දෙක සපුරලා ආත්ම සුදසුදු කරගෙන අලුත් ආරම්භයක් ගමු. දේවදයාව ඉරිදෙන්න. එදා අපි දෙයන්සේ දයාවේ උපරිමයේ අත්දකින්න මේක අවස්ථාවක් කරගමු. යේසුස්